දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝටම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ලෝකේ හොඳම කැමරාවට හිමි තැන තාමත් පළවෙනි ස්ථානය ලබාගෙන ඉන්න Huawei P30 Pro කියන ස්මාර්ට්ෆෝන් එක ගැන. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. මේ තියෙන්නේ Huawei P30 Pro කියන ස්මාර්ට්ෆෝන් එක. විශේෂයෙන්ම ලෝකේ Huawei P30 Pro ඒ වගේම P30 සහ P30 Lite කියන ස්මාර්ට්ෆෝන් තුනක් රිලීස් වුණා. විශේෂයෙන්ම ලංකාවේ අපිට මිලදී ගන්න පුළුවන් Huawei P30 Pro වගේම P30 Lite කියන version එක. දැනට මම දැනුවත් P30 කියන ස්මාර්ට්ෆෝන් එක ඔයාලා ලංකාවේ මිලදී ගන්න බෑ. ඒක නිසා අද මේ වීඩියෝ එකේදී කතා කරන්නේ මේ ඩිවයිස් එකේ අන්බොක්සින් එක වගේම ක්වික් රිවිව් එකක්. විශේෂයෙන්ම මම මේකේ කැමරා සෙටප් එක ගැන ඔයාලට මම වෙනම වීඩියෝ එකක් අරන් යනවා. ඒ වගේම තමයි මේකේ නයිට් මූඩ් එකටත් මම ඔයාලට වෙනම වීඩියෝ එකක් අරන් යනවා. ඒ කියන්නේ මේ P30 Pro ෆෝන් එකේ කැමරා සෙටප් එකට මම ඔයාලට වෙනම වීඩියෝස් දෙකක් අරන් යන්න බලාපොරොත්තු වෙනවා. මොකද මේ ඩිවයිස් එකේ කැමරා සෙටප් එක ගැන එක වීඩියෝ එකකින් කියලා ඉවර කරගන්න බෑ. මොකද ඒ තරම් ස්පෙෂල් කැමරා සෙටප් එකක් තමයි මේ Huawei P30 Pro කියන ඩිවයිස් එකට තියෙන්නේ. ඉතින් අපි මුලින්ම මේ ඩිවයිස් එක අපි අන්බොක්ස් කරගෙන ඉමු. බොක්ස් එකේ ඇතුලේ තිබ්බේ මොනවද කියලා බලන්න. මුලින්ම මේ බොක්ස් එක ගත්තෙන් අපිට ගොඩාක් හැඩවැඩ දාපු බොක්ස් එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. අපිට පල්ලෙහා තියෙනවා Leica quad camera setup කියලා. ඒ වගේම මැදින් Huawei P30 Pro ඒ වගේම টොප් එකේ අපිට බලා ගන්න පුළුවන් Huawei logo එක. අපිට මේ බොක්ස් එකේ මේ විදිහට පියන අයින් කරගත්තම wow එකටම තියෙන්නේ අපේ Huawei P30 Pro device එක. මම මේ විදිහට මේක ඉටිකොලේ අයින් කරගන්නවා. අපි device එක දැන් පැත්තකින් තියලා බලමු බොක්ස් එකේ ඇතුලේ තව වෙන මොනවද තියෙන්නේ කියලා. මේ වගේ ප්ලාස්ටික් ට්‍රේ එකක් තියෙනවා. ඒක අයින් කරාට පස්සේ අපිට තවත් කාඩ්බෝඩ් වලින් හදපු බොක්ස් එකක් තියෙනවා. ඒක ඇතුලේ අපිට බලා ගන්න පුළුවන් මේකට ආපු ජෙලි කේස් එක. මම රෙකමන්ඩ් කරනවා අනිවාර්යයෙන්ම මේ කේස් එක දාලා පාවිච්චි කරන්න. මොකද මේක ගොඩක් ග්ලොසි ෆිනිෂ් එකක් තියෙන හින්දා. ඒ වගේම තමයි ඒ බොක්ස් එකේම අපිට SIM remover tool එක බලා ගන්න පුළුවන්. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් මෙයාලගේ මේ quick charge support කරන power brick එක. මේක ඇත්තටම 40 watt support කරන power brick එකක්. මොකද මේ wall adapter එක අනිවාර්යෙන්ම ඕනේ ඔයාලට මේ ඔයාලගේ P30 Pro device එක විනාඩි 30කින් 70ක් charge කරගන්න. ඒ වගේම තමයි මේකට හම්බෙච්ච මේ USB type C cable එකත් එක්ක ගැහුවොත් විතරයි ඔයාලට මේ device එක super fast charging කරගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට පේනවා ඇති මේ USB type C cable එක ළඟ වෙලා බැලුවොත් අපිට මේක දම් පාටකින් බලා ගන්න පුළුවන්. ඔන්න ඊළඟට තියෙනවා මේකටම ආපු ඔරිජිනල් හෙඩ්සෙට් එක. ඇත්තටම මේක ගොඩක් quality කියලා මට කියන්න පුළුවන්. ඉතින් අපි බලමු මේකත් පාවිච්චි කරලා කොහොමද මේකේ quality එක කියලා. මොකද මේකේ price range එකත් එක්ක ගත්තොත් අනිවාර්යයෙන්ම ගොඩක් quality headset එකක් මේ device එකට එන්න ඕනේ. අපි ඒකත් පාවිච්චි කරලා බලමු. ඉතින් ඔන්න ඔච්චරයි අපේ box එකේ ඇතුලේ තියෙන්නේ. ඉතින් මේ device එක ගැන කතා කරන්න ගොඩක් දේවල් තියෙනවා. මම මුලින්ම මේකේ design එක ගැන පොඩ්ඩක් කතා කරලා ඉන්නම්. මේකේ display එක ගත්තොත් අපිට බලා ගන්න පුළුවන් අඟල් 6.47ක OLED panel එකක්. ඒ කියන්නේ Super AMOLED screen එකක් හා සමානවම perform කරනවා මේ QLED display එක. ඒ වගේම තමයි මේකේ screen to body ratio එක අපිට බලා ගන්න පුළුවන් 88.6ක්. ඒ කියන්නේ ඔයාලට මේකේ forehead එක වගේම chin එක ගත්තොත් ගොඩාක් අඩුවෙන් තමයි මේ කට්ටිය bezels දාලා මේ design එක හදලා තියෙන්නේ. ඒ වගේම තමයි අපිට දෙපැත්තේ කිසිම bezel එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. මොකද මේ display එක curve හින්දා. අනිත් දේ තමයි අපිට මේ device එකේ in display fingerprint එකක් එනවා. විශේෂයෙන්ම මීට කලින් ආපු flagship device එක. ඒ කියන්නේ Huawei Mate 20 Pro එකට වඩා ගොඩක්ම ස්පීඩ් මේකේ in display fingerprint එක වැඩ කරනවා. ඒ වගේම තමයි මේකේ අපිට earpiece එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. මොකද මේ device එකට එන්නේ electromagnetic sound levitation කියන technology එක. ඒ කියන්නේ මේක display එකේ යට තමා තියෙන්නේ. ඉතින් ඒකේ තියෙන විශේෂම වාසිය තමයි ඔයාලා මේ කනට මේ විදිහට ලං කරගත්තොත් විතරයි මේකේ waves අපිට කනට ඇහෙන්නේ. ඉතින් අන්න ඒක අපේ privacy එකට ගොඩක් හොඳට බලපානවා. ඒ වගේම තමයි මේ display එකේම අපිට පොඩි notch එකක් බලා ගන්න හම්බෙනවා. ගොඩක් පොඩි කරපු විශේෂයෙන්ම extension phone එක වගේ ඒ notch එකේ අපිට බලා ගන්න පුළුවන් megapixel 32ක selfie camera එක. දැන් අපි පොඩ්ඩක් මේ device එකේ back side එකට එමු. මේ device එකේ අපිට බලා ගන්න පුළුවන් quad camera setup එකක් වගේම මේකේ තියෙන LED dual tone flashlight එක. මේ camera setup එක අපි වෙනම අඳුනගෙන ඉමු. මේක අපිට බලා ගන්න පුළුවන් megapixel 40ක wide lens එකක්. ඒ කියන්නේ aperture එක 1.6 තියෙන. ඒක තමයි අපේ main sensor එක. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් megapixel 20ක aperture එක 2.2 යන
අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එක. ඉතින් මේ අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එකේදී අපිට ගොඩක් ඉන්ට්‍රස්ටිං වැඩ ටිකක් අපිට මේකේ වෙන ෆෝන් එකත් එක්ක සාපේක්ෂව කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ඩිවයිස් එකේ තියෙන විශේෂම ලෙන්ස් එක අපිට බලා ගන්න පුළුවන් මෙගාපික්සල් 8කින් අපේචර් එක 3.4 යන පෙරිස්කෝප් ලෙන්ස් එකක්. මොකද විශේෂයෙන් මේක අපිට 5x දක්වා ඔප්ටිකල් zoom කරන්න පුළුවන්. ඒ වගේ මීට එහා පැත්ත අපිට බලා ගන්න පුළුවන් මෙයාලගේ මේ depth sensor එක, ඒ කියන්නේ TOF sensor එක. ඒ වගේම තමයි මේ ඩිවයිස් එකේ තියෙන හැම සෙන්සර් එකක්ම නිෂ්පාදනය කරලා තියෙන මේ Leica කියන සමාගමෙන්. එයාලගේ මේ Leica logo එකත් අපිට බලා ගන්න පුළුවන්. ඊට පල්ලෙහෙන් අපිට මේක Huawei logo එකත් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මම ඔයාලට මේ ඩිවයිස් එකේ කැමරා ඩිපාර්ට්මන්ට් එක ගැන වෙනම වීඩියෝ එකක් ඔයාලට මම අරගෙන එනවා. ඉතින් මේ ඩිවයිස් එකේ ඔයාලට පොඩි අයිඩියා එකක් ගන්න මම ඔයාලට මේ සාම්පල් කිහිපයක් දානවා. ඔයාලට පේනවා ඇති ගොඩක් quality, ගොඩක් sharp image මේ ඩිවයිස් එකේ capture කරගන්න පුළුවන් කියලා. විශේෂයෙන්ම මේකේ zoom එක ගැන පොඩ්ඩක් බලන්න. මේ තියෙන ultra wide sensor එකෙන් ගත්ත එකක්. ඒ වගේම මේ තියෙන්නේ 1x දක්වා zoom කරපු එකක්. මේ තියෙන්නේ 5x දක්වා, ඒ වගේ මේ 10x සහ මේ තියෙන්නේ 50x zoom කරපු එකක්. ඔයාලට පේන ඇති කොච්චර zoom එකක් අපිට මේ device එකෙන් capture කරගන්න පුළුවන්ද කියලා. ඇත්තටම අපේ PVS එකට පේන්නේ නැති දෙයක් පවා අපිට මේ device එකෙන් capture කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වලට බලා ගන්න හම්බෙන්නේ මෙගාපික්සල් 32කින් සමන්විත සෙල්ෆි කැමරාවෙන් ගත්ත සාම්පල් කිහිපයක්. මේකෙත් අපිට ගොඩක් quality sharp image මේ device එකෙන් අපිට capture කරගන්න පුළුවන්. ඉතින් මේ device එකේ පල්ලෙහාට අවතින් අපිට බලා ගන්න පුළුවන් dual sim tray එකක්. ඉතින් මේ dual sim tray එකට අපිට එකපාර sim දෙකක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් එක sim එකක් තියලා nano SD card එකක් use කරන්න වෙනවා. මොකද දැනට තියෙන micro SD card එකක් මේ device එකට පාවිච්චි කරන්න බෑ. අනිවාර්යයෙන්ම ඔයාලා nano SD card එකක් තමයි පාවිච්චි කරන්න වෙන්නේ. ඊට එහා පැත්තේ තියෙනවා අපේ noise cancellation mic එක. ඊට එහා පැත්තේ තියෙනවා USB type C port එක වගේම main speaker එක. දකුණු පැත්තට අවතින් අපිට බලා ගන්න හම්බෙන්නේ මේකේ power key එක වගේ volume blockers, power key එකේ අපිට රතු පාට accent color එකක් බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ උඩට આવතින් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ secondary noise cancellation mic එක වගේම මේ IR sensor එක. ඉතින් ඔන්න ඔය දේවල් තමයි අපිට මේ device එකේ බාහිරින් බලා ගන්න පුළුවන් වෙන්නේ. විශේෂයෙන්ම මේ device එක අපිට colors 5කින් මිලදී ගන්න පුළුවන්. Aurora blue, ඒ වගේම amber sunrise සහ pearl white වගේම මගේ මේ අතේ තියෙන breathing crystal කියන කලර් එක. ඇත්තටම මම ගොඩක්ම ආසයි මේ breathing crystal කියන කලර් එකට. ඉතින් තවත් විශේෂම දෙයක් තියෙනවා. අනිවාර්යයෙන්ම flagship device එකකට තියෙන්න ඕන දෙයක් තමයි water and dust resistant පහසුකම. ඔව් මේකේ අපිට IP68 water and dust resistant පහසුකමත් මේ device එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා. අපි දැන් මේකේ specification ටික පොඩ්ඩක් ඉක්මනින් කතා කරලෙමු. මොකද මම මේ වීඩියෝ එක අරන් ඉන්නේ unboxing වීඩියෝ එකට විතරක් හින්දා. මේකේ specification අපිට ගත්තොතින් බලා ගන්න පුළුවන් වෙනවා Android ලගේ latestම OS එක වන Android 9.05 වගේම මෙයාලගේම EMUI 9.1 කියන version එක. ඒ වගේ මේ device එකේ chipset එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ ලෝකයේ පළවෙනි 7 nanometer chipset එකක්. ඒ කියන්නේ Kirin 980 කියන එක. ඒ වගේම තමයි අපිට මේකේ බලා ගන්න හම්බෙන්නේ Mali G76 කියන GPU එක. ඉතින් මේකදී අපිට ගොඩක් හොඳ gaming performance එකක් මේ device එකේ අපිට බලා ගන්න පුළුවන් වෙයි. අපි බලමු මේක ටික දවසක් පාවිච්චි කරලා. ඒ වගේම තමයි මගේ අතේ තියෙන device එක 8GB RAM එකක් තියෙනවා. ඒ වගේම තමයි මේ device එකේ internal storage එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ gigabyte 256ක්. ඉතින් ඒක ටිකක් ලොකු capacity එකක්. ඉතින් අන්න ඒකින්ද ඔයාලට මේ අර chip එකක් හොයන දෙයට ගොඩක් කරදර වෙන්න අවශ්‍යතාවයක් නැහැ. ඒ වගේම තමයි මේ device එකේ battery එක ගත්තොත් අපිට බලා ගන්න හම්බෙන්නේ milliampere 4200ක fast charging support කරන battery එකක්. මොකද මේ device එකට ආපු power brick එක අපිට 40 watt support කරනවා. ඒ කියන්නේ
විනාඩි 30කින් 70ක් charge කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ wireless charging තියෙනවා. wireless charging එකේ අපිට බලා ගන්න හම්බෙන්නේ 15 watts විතරයි. ඒ කියන්නේ මේකේ wireless charging වැඩ කරන්නේ සාමාන්‍ය ෆෝන් එකක තියෙන ස්පීඩ් එකට තමයි. ඒ වගේම තමයි මේ device එක අපිට reverse charging support කරනවා. ඒ කියන්නේ අපිට කලින් අපිට බලා ගන්න හම්බුනේ මේ 20 Pro එකේ. ඒ වගේම තමයි මේ P30 Pro device එකටත් ඒ technology එක ඒ විදියට මේකට දාලා තියෙනවා. ඉතින් මේ device එකේ camera department එක ගැන මම ඔයාලට වෙනම videos දෙකක් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම මේකේ night mode එක සහ මේකේ තියෙන zoom එක වැඩ කරන්නේ කොහොමද සහ එකෙන් අපිට ප්‍රයෝජන ගන්න කොහොමද කියන එක ගැන. මොකද මේකේ අපිට optical zoom කරන්න පුළුවන් 5x දක්වා විතරයි. නමුත් මේකේ අපිට 50x දක්වා zoom කරලා ෆොටෝ එකක් කැප්චර් කරගන්න පුළුවන්. විශේෂයෙන්ම අපි බලමු ඒවා කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් ඔයාලා මොකද හිතන්නේ මේ Huawei P30 Pro device එක ගැන? අනිවාර්යයෙන්ම පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතෙනවා නම් ඔයාලට පුළුවන් මේක like කරන්න, comment කරන්න සහ යාළුවන්ටත් බලන්න share කරගන්න. ඒ වගේම ඔයා මගේ YouTube channel එකට තාම අලුත් කෙනෙක් නම් ඔයාලට පුළුවන් දැම්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න. ඒ වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මම දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාට බලා ගන්න හම්බෙන්නේ. එහෙනම් මේ Huawei P30 Pro smartphone එකේ camera setup එක ගැන වීඩියෝ එකකින් ඔයාලා හමු වෙනකම් හැමෝටම සුබ දවසක්.